തീരണാത്മക്ക് മാസേക്കിട്ട് പ്രവേശിച്ചുണാണി അത് മാർത്തു മാസെ പലവിനിത മാർത്തു മാസെ പലവിനിതത്തേക്ക് തീരണാത്മക വേണ്ടി കോമത് അപ്പിയെ ഗണക്കിയാണ് ഇട്ട് കളിയൻ സുബുദേശനക്കുമറ്റ് ആരംഭിക്കരമു പത്തര വിസ്തറി മാർത്തു പലവിനിത അതരായ ദുലഹൻ പസേ ഉണവെലാവുക്ക് പാർലമെന്റു ഇസ്രുഹാരിമേ ബലയ ജനാധിപതി വരെയാട്ട് ലഭനു ദാനമിനി സംശോധനയിട്ടാണു അത് ദാനോ പത്തര ഏകന കഥാവ് മങ് എത്തനും ആരംഭിക്കറണ്ണ മിക പ്രധാന ശേഷപാട്ടിയെ നോണട്ട് മട്ട് എത്തനും ആരംഭിക്കറണ്ണ അവസരതേൻ പാർലമെന്റു ഹെറ്റ വിസുറുവായി അജന്ത് കുമാർ ആകലിക്കടലിയൻ മഹാചന്ദിട്ട് പക്ഷ പെലഗസൈ നാമയോജന ഇക്കൊള്ളഹത് ദാഹത്തത് അത്രക്കീല വെടുതുരട്ടാത് വാർത്താവേ ദാലത്തേനു മേമായി താതുരട്ടാത്തെ പിലുബന്ധവ സട്ടഹാന അറകിനെ എന്നി പത്തരേ ജനാധിപതി ഗോട്ടാബെ രാജപക്സ വിസിൻ പാർലമെന്റു ഹെറ്റ മധ്യമ രാത്രി വിസുറുവാരിമിട്ട് നിയമിത അത്തര് ചന്ദ് വിമസിമ ലബന അപ്പേൽ വിസിപാസ്വനിതാ പ്രവർത്തിയമിട്ട് ബോധുരുട്ട് ഇടയത്തിബാവ് എം ആറഞ്ചു ഭാർഗവലിൻ പ്രവസനു ഹെട്ട റേ വിസുറുവാറിക്കലായി മേക്ക് തേൻ എത്തുകൊട്ട് അപ്പേൽ വിസിപ്പാ ഗുഡക് ദുരട്ട് ചന്ദ് ഒഴിന ഒയ ഇലക്കമ തമായി ഒയ ദാസ തമായി ഒയ ദിനേ തമായി ഗുഡക് കേവുണ് അത് എത്തുകൊട്ട് മൗബിൻ പത്തരെ പ്രധാന ശേഷപാട്ട് ഹെട്ട് സിട്ട് ബാറക്കാറ ആണ്ടുവാക് ജെ ടി ദി സിൽ വലിയ അട്ടവണ് പാർലമെന്റു ഹെട്ട ജനാധിപതി ഗോട്ടാബെ വിസിൻ വിസുറു ആരിമിട്ട് നിയമിതായി ഏ സന്ധാവണ അതിവിശേഷ ഗസറ്റ് നിവേദനയെ ഹെറ്റണി കുത്കരിയമിട്ട് നിയമിതായി ജനാധിപതി ലേഖാം കാര്യാലയ ആരഞ്ച് മാർഗ് സന്ധാൻ കരായി അതാൽ ഗസറ്റ് നിവേദനയെ പ്രകാശയറ്റ പത്കരിമിൻ പശു അഗമത്തി മഹിന്ദഗിയ പ്രധാനത്വൻ ബാറക്കാറ ആണ്ടു ക്രിയാത്മകുണുയാത്ത് ബാറക്കാറ ആണ്ടു അടത്തെ ബലത്തല പവറിയത്തെ ക്യാബിനറ്റ് അമത്തൂറുണ്ട് പവനക്കുനാത്തര് പാർലമെന്റു വിസുറു ആരിമത് സമഗ് രാജ്യ അമത്തൂറുണ്ടെ തണുത്തുരു അഹോസുവനുയാത്ത് രാജ്യ ಎಂಬತ್ತೂರಿಗೆ ತಣತರು ಅಹೋಸೆನುವ ಬಲತರತಿಯನ್ನು ಕ್ಯಾಬಿನೆಟ್ ಎಂಬತ್ತೂರುಂಟು ಇತರಾಯ್ ಪಾರ್ಲಿಮೆಂಟು ಮಂತ್ರಿ ದೂರ ಅಹೋಸುವೆನುವ ಪಾರ್ಲಿಮೆಂಟು ಮಂತ್ರಿ ದೂರ ಅಹೋಸುವೆನಕೊಟ್ಟು ಏಗೊಳ್ಳಂಟು ಅರ ಮೆಹುವ ಕತ್ ನೆತ್ತು ಏನು ಮೆಹುವ ಕೀಲ ಕಿವೇ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟು ಅಳುತ್ತೆನ್ನಾಪು ಸೆಟ್ಟ ಕಕ್ಕಿನ್ನುವಾನಿ ಹಿಟ್ಟು ಪಾಯಿಟ್ ಲಭೆ ಹಿಟ್ಟು ಕಲೀನ್ ಅವಸ್ಥಾವಿದೆ ಹವೆ ಅಳು ಅಳುತ್ತೆನ್ನಾಪು ಸೆಟ್ಟ ಕಕ್ಕಿನ್ನು ಏಗೊಳ್ಳಂಟೆ ಮೆಹುವ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟು ನೆತ್ತಿಲೇನು ಎದುಕೊಟ್ಟು ಮೆನ್ನ ವೇಡ ಅದು ದಿವೈನ ಪ್ರಧಾನ ಶ್ರೀಷ್ ಪಾಟೆ ಎಲಿಯನು ಆಯ್ಕೆ ಅಣ್ಣ ಮೆನ್ನ ವೇಡ ಮಂತ್ರಿಯವರು ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟಪ್ಪ ವಸರ ಹತ್ತರೇ ನಿಲ್ಲತಿ ಅಕ್ಕಿತ ಪೆರೇರ ಅಲಿಯ ಪಾರ್ಲಿಮೆಂಟು ಮಂತ್ರಿಯವರೇ ಕೊಟ್ಟೆ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟಪ್ಪ ಹಿಮಿಕಂ ಲಭಿಮೇ ಸೇವಾ ಕಾಲ ವಸರ ಪಹಾಕ್ ಬೀಯುತ್ತುವುದು ಏ ವಸರ ಹತ್ತರಾ ಮಾರದಕ್ಕ ಅಡುಕರಣಲಿಸ ಮಂತ್ರಿಯವರು ಡೆಸಕ್ ಕಥಾನಾಯಕ ಕರು ಜಯಸೂರ್ಯಗಿನ್ ಇಲ್ಲಾಯತ್ ಪಾರ್ಲಿಮೆಂಟು ನಿಲ ಕಾಲೆ ವಸರ ಹಯಸಿಟ್ ಪಹದಕ್ಕ ಅಡುವಿಮ ಹೇತುವೇನ್ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟಪ್ಪ ಹಿಮಿಯುತ್ತು ಕಾಲೇದು ವಸರ ಪಹಯಸಿಟ್ ವಸರ ಹತ್ತರ ದಕ್ಕ ಅಡುವಿಯುತ್ತು ಬಾವುಟು ಮಂತ್ರಿವರುಗೆ ಯೋಜನಾವೀತಿಬೆ ಆಸೈದು ಎಚ್ಚರಾಗಿದ್ದಂಗಾಡು ಮೇ ಮಂತ್ರಿಯವರು ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟ ಪ್ರವಾಸರ ಹತ್ತರಂಗಿಲ್ಲನೋ ಕೆಸವೆತಾತ್ ಈಟ ಮೆತ್ತೆಕ್ ಅನುಮತಿಯಾಕ್ ಲಭಿ ನೆತ್ತಾಯಿದೆ ಹೆತ್ತಮ ಯೋಜನಾವ್ ಎದಿರಿಯದಿ ಗೆನೇಮಠ ದನಟ ಯೋಜನಾವಿ ಎತ್ತೈ ಪಾರ್ಲಿಮೆಂಟು ಆರಂಚು ಮಾರ್ಗ ಕಿಯಾಸಿಟ್ ನಾಪಿ ಮೇಕದಿಯಾ ಹೊಂದಟ ಬಲಾಗೆಡಿಯಮು ಹರ್ದು ಐದು ಅನ್ನೋದು ಅರೆ ಪರಿಪೂರಕ ಅರಂಗಾವೆ ಈ ವಕವಾನು ಎದಿ ವರಿನ್ ವರ್ ಪಾರ್ಲಿಮೆಂಟು ಮಂತ್ರಿಯವರು ಉಂಟು ಅರದಿ ಮುನ ಮೇ ವರಪ್ರಸಾದ್ ಇವಾಟ ರಾಟೆ ಅನಿತ್ಯ ಇವಾಟ ಸಲ್ಲಿನೇ ಕೀಲ ಕಿಯಕಿ ಹಿಂದೆದ್ದಿ ಇಕ ಪಾಟ ವರಪ್ರಸಾದ್ ಹೊರಟು ಏಗೊಳ್ಳಂಗಿ ಹೊರಟ ಪರಿಪೂರಕ ಅಷ್ಟಮಿಯಂತೇನು ಲಕ್ಷ ವಿಸಿಯಾಟ ದಾಹಕ ವಾಹನ ಗತ್ತೆ ಒತ್ತು ಈ ಪೆರದ ಎಲಿಯಟ ಆವನಿ ಇದೊಟ್ಟು ಕೌರು ಕೌರು ಮೊಣ ಮೊಣ ಹಾಕಿವ ಮೇವಾಗಿ ಮೇಗೊಳ್ಳು ಹಾರಿ ಎಕ್ಕಮುತ್ತುವೇನು ಎತ್ತಕೊಟ್ಟು ಮೇ ಯೋಜನಾ ಪಿಲು ಬಂದು ಇಸ್ರಾಟ ಕ್ರಿಯಾತ್ಮಕ ವೇಣಿ ಕೋಮದು ಕೇಳ ಹೊಂದ ಹ್ಯಾಟಿ ಅವಧಾನ ಹೆಂಗಿನ್ನು ಯಾತರೇನು ಮೇಕದಾನ ಮೇ ಆತರ ವರ್ತಮಾನ್ ಪಾರ್ಲಿಮೆಂಟು ಮಾರ್ತು ದೆವೆನಿದ ಹೆಟ್ಟ ವಿಸರು ಹಾರಿಯೋತ್ ಮಂತ್ರಿಯವರು ಹೆಟ ದೆದಿನಕ್ಕುಟ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟು ಪಾಹಿಮಿವೆ ಯಾತರೇನು ಎಕ್ಸಜಾತಿಕ ಪಕ್ಷೆ ಮಂತ್ರಿಯವರು ತಿಸ್ಪಹಾಕ್ ಸಂದಾನೆ ವಿಸಾಕ್ ಇಲಂಕೆ ತಮಿಳ್ ಅರಸು ಕಚ್ಚಿ ಪಕ್ಷೆ ಹಯಾಕ್ ಜನತಾಮುಕ್ತಿ ಪ್ರಮುಣಿ ಮಂತ್ರಿವರೇ ಕುದಿಸಿಟ್ಟಿನ ಬಾವು ಪಾರ್ಲಿಮೆಂಟು ಪ್ರಕಾಶಕ್ಕೆ ಕ್ಯೂವ ಕೇಳ ಮಂತ್ರಿಯವರು ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟು ಪ್ರವಾಸರ ಹತ್ತರಂಗೆ ಇಲ್ಲನು ರಾಜ್ಯ ಸೇವಕ್ಯ ರಾಜ್ಯ ಸೇವೆಯಟ್ಟು ರಾಟವೇನು ಎನ್ ಕಬುರಲ ಕಬುರಲ ಪನಸ್ಪಾ ಹೆಟ ಉಣಾಮ ವಿಶ್ರಾಮಗೆ ಅಟಪಾಸ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟಪಾಕ್ ಗಾನ್ನು ಮೇಗಲಂಟ ಪಹೆಂ ಮೇಕ ಲಭೆನ್ ಮಾರ ವರದಾನ್ಯಾಕ್ ವರಪ್ರಸಾದ ಯಾಕ್ ಲಭೆನ ತತ್ಯಾಕ್ ಮೇಕ ದೇಶಪಾಲನೆ ಕಿಲಕ್ಕೆ ಅನ್ನ ಸೇವ್ಯಾಕ್ಕೆನಿಟೋಣಿ ಮಾರ ವರಪ್ರಸಾದ ವರದಾನ ತೇನ ಅರೆ ಎಕ್ಕನಿಕ್ ಮಾಸಕಿಂಗ್ ಪಾರ್ಲಿಮೆಂಟು ಮಂತ್ರಿವೆಲ ಮಾಸಕಟ ಹೆಟ್ಟ ವಿಸುರು ಆರನು ಮಾಸಕಟ ವೆಲ ವಾಹನ ಪರ್ಮಿಟ್ ಕರಗಿನಗಿಯ ದೆಕ್ಕಾನೆ ಎದು ಕೂಡ ದ ಮೇಗೊಳ್ಳು ಪಹೇಕ ಹತ್ತರಂಗಿಲ್ಲ ನಾವು ವಿಶ್ರಾಮ್ ಬೆಟಪ್ಪು ಪೇನು ಅನ್ನ ಕಿ ಅನ್ನತ್ ಲಜ್ಜಾಯ್ ಹರದು ಇಟ ಪಾಸೇ ಅಪಿ ನೆವತ್ತೇನು ಅದು ಮೌಬಿಂ ಪತ್ತರೆ ಪೆತ್ತಟ ದನ್ ಏಗೊಳ್ಳು ಹೇಮ ವಿಶ್ರಾಮ್ ಬೆಟ್ಟಪ್ಪ ಇಲ್ಲದ್ದಿ ಮೆನ್ ಮೆತಸಭೆ ಸೇವಕ್ಯಾನ್ ಕರಣ್ಯಾನ್ ಪೆರಲಿಯ ಕೇಳ ಜೆ ಟಿ ದಿ ಸಿಲ್ವಾ ತಬಣುವ ಸಟಹನ ತಮಂಟೆ ಮೀ ಐತಿಹಾಸಿಕಂ ಲಭ ನೊದುನ್ ಬಾವುಟ ಪಾರ್ಲಿಮೆಂಟು ಸೇವಕ ಪಿರಿಸಾಕ್ ಏಳು ಪಾಲನಾಧಿಕಾರಿಯ ತೆರೆಯವು ಅಧಿಕರಣಮೇ ಕ್ರಿಯಾಮಾರ್ಗ ಗ್ಯಾನಿಮಟ್ಯಾನುವ ಕೇಳ ಮೇಕೆದಾಲತೇನ್
මේ සම්බන්ධයෙන් නඩු පැවරීම සඳහා පාර්ලිමේන්තුවේ මහලේකම්වරයා වෙත ලබන සතිය තුළ ඉන්තරවාසය වීමට නියමිතව ඇතැයි පාර්ලිමේන්තු සේවකයෝ කියනවා. පාර්ලිමේන්තු ඉහළ පරිපාලනය 2006-06 වැටුප් සංශෝධනයට අනුව වැටුප් වැඩි කරගෙන ඇතැයිද පහළ ශ්‍රේණිවල අයට වැටුප් වැඩි නොකිරීම නිසා ඔවුන් මෙසේ ශ්‍රේෂ්ඨාධිකරණය වෙත යාමට තීරණය කළ බවද වාර්තා වෙන. ඒගොල්ලෝ වැටුප් වැඩිවීමක් එහෙම ඉල්ලන් ඉඳද්දි තමයි අරගොල්ලෝ අර විදිහට මේ විශ්‍රාම වැටුප් අවුරුදු 4 ඉල්ලන්නේ. ඉල්ලන්න ගියාම ලැජ්ජාවක් හිතෙන්නේ නැද්ද දන්නේ නැහැ. එහෙමනේ පහේ විශ්‍රාම වැටුප් අපිට 4 දෙන්න කියලා ඉල්ලන්න හදද්දි. දැන් මේ අතරේ ලංකාදීපය දානවා කතාව. ප්‍රධාන පක්ෂ සියල්ලම මෙවර ඡන්දයට සඳහන් වලින් අතපුටුව බුලත්කොළේ සීනුව මෙවර නැහැ. අජන්ත කුමාර අගලකඩලිය මෙරට ප්‍රධාන පෙළේ දේශපාලන පක්ෂ සියල්ලම මෙවර මහමැතිවරණයට සඳහන් වලින් තරඟ කිරීමට තීරණය කර ඇත. මීට පෙර පැවති මහමැතිවරණ වලදී මෙරට ප්‍රධාන දේශපාලන පක්ෂ කීපයක් සඳහන් වලින් තරඟ කළ නමුත් තවත් ප්‍රධාන පක්ෂ කීපයක්ම ඒ පක්ෂ හා ලකුණු වලින් තරඟ කළා කියලා ඉතිහාසය මතක් කරනවා. ගිය පාර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඒක ප්‍රමුඛව තමයි කණ්ඩායම ඉල්ලුවේ එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන්. ඊට පස්සේ අර ඒකාබද්ධ විපක්ෂයේ විදිහට වෙන් වෙලා ගියා. ඒකල වෙනම පක්ෂයක් හදන්න යනකොට හිටපු උන්දැලා කිව්වේ පාරක් පාරක් ගානේ ඇවිද්දනවා කියලා. පාරක් පාරක් ගානේ ඇවිද්දනවා කියපු අය දැන් ඡන්ද වෙනුවෙන් පාරක් පාරක් ගානේ ඒගොල්ලෝ හදපු පොහොට්ටුවෙන් ඇවිදින්න යනවා කියලා කිව්වම මොන තැනකටද දෛවයේ ඉතිහාසය අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉවෙනම කතාවක් ඒක ඕනේ. අද ඉරිදා ලංකාදීප ප්‍රධාන ශිෂ්‍ය පාඨය දානවා නාම යෝජනා පොරේන් මහපක්ෂ දෙකම අර්බුදේ අජන්ත කුමාර අගලකඩලිය. මහමැතිවරණයට තරඟ කිරීම සඳහා අපේක්ෂකයන් තෝරා ගැනීමේදී ප්‍රධාන දේශපාලන බලවේග දෙකම දැඩි අර්බුදයකට මුහුණ දී සිටින බව වාර්තා වේ. එක් දිස්ත්‍රික්කවලින් මැතිවරණයට ඉදිරිපත් වීම සඳහා දැනට පාර්ලිමේන්තුවේ සිටින මන්ත්‍රීවරුන්ට අමතරව තවත් බොහෝ දෙනෙකු අපේක්ෂකත්වයේ බලාපොරොත්තු වීමත් සන්ධානයේ හවුල්කාර පක්ෂ අතරද අපේක්ෂකයන් ගණන බෙදී ආ යුතු වීමත් මෙම අර්බුදයට හේතු වී ඇති බව පැවසේ කියලයි දාන. ඔබ දන්නවද මෙයින් වඩාත් අපහසුතාවට පත් ඇත්තේ ශ්‍රී ලංකා නිදහස් පොදුජන සන්ධානයේ බව දැනගන්නට තියෙනවලු. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කොමියුනිස්ට් පක්ෂයේ සම සමාජ පක්ෂයේ එකී මෙකී නොකී ඔක්කොම පොට්ටුව ලකුණින් මැතිවන්ට ඉදිරිපත් වෙනවා. මේ තත්ත්වය නිසා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නාම යෝජනා ලැබෙනු ඇතැයි දැනට ජනමාධ්‍ය නම් සඳහන් ඇති කිහිප දෙනෙකුටම නාම යෝජනා නොලැබෙනු ඇතැයි දැනගන්නට තියෙනවා. එක්සත් ජාතික පක්ෂයේ ජාතික හෙළවරුමේ දමිල ප්‍රගතිශීලී සන්ධානයේ ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රස් ඇතුළු පක්ෂ ගණනාවක් සමගි ජනබලවේග යටතේ මැතිවරණයට තරඟ කරනවා. මේ තත්ත්වය තුළ ප්‍රධාන සන්ධාන දෙකම හවුල්කාර පක්ෂවලටද අපේක්ෂකයන් යම් ප්‍රමාණයක් වෙන් කළ යුතු බැවින් නාම යෝජනා ලැයිස්තු සැකස් කිරීම දැඩි අසීරු වී ඇතැයි අද ලංකාදීපයේ ප්‍රධාන ශිෂ්‍ය පාඨයෙන් ලියනවා. ඔබ දන්නවද ඒ කතාවට සමාන කතාවක් අද සිළුමිණ පත්තරේ ප්‍රධාන ශිෂ්‍ය පාඨයත් වාර්තා කරන්නේ. නාම යෝජනා අර්බුදයෙන් පක්ෂ රැසකාලි හුටපට තාරක වික්‍රමසේකරයි ඒකලිය. ඉදිරි මහමැතිවරණයේදී නාම යෝජනා ලබා දීම සම්බන්ධයෙන් ප්‍රධාන දේශපාලන පක්ෂ සියල්ලම වාගේ මෙවන විට දැඩි අර්බුදයකට පත්ව ඇත. මාස ගණනාවක සිට එක්සත් ජාතික පෙරමුණ ප්‍රමුඛ සද්ධානී ඇතිව තිබෙන රනිල් සජිත් ගැටුම වඩවඩාත් උග්‍ර වී ඇති අතර ඉකුත් සිකුරාදා පස්වරුවේ පැවති කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමද අර්බුද ගණනාවක් නිර්මාණය වීමෙන් නිමාවට පත් වුණා කියලා තවදුරටත් ඒ ප්‍රධාන ශිෂ්‍ය පාඨයෙන් ලියලා තියෙනවා. එතකොට ප්‍රධාන දේශපාලන ප්‍රවාහයේ ඒ විදිහට හුටප්පර එද්දී නාම යෝජනා මාර ගේම් එකක් ඇත්තේ, මාර යුද්ධයක් ඇත්තේ, මෙච්චර ඉල්ලනවා අච්චර ඉල්ලනවා කෝටාව, ඒ ගැනත් කතාවකුත් තියෙනවා. එතනට එන්නම්. ඒ අතරේ මුස්ලිම් සෙට් එකේ, පක්ෂවල සෙට් එකේ, හොඳ පක්ෂ සෙට් එකේ අයගේ සූදානමක් ගැන අද කතාවක් මෞබිම් පත්තරේ දානවා. මහා මැතිවරණයට මුස්ලිම් පක්ෂ රොදබඳි. සියලුම මුස්ලිම් දේශපාලන පක්ෂ පොදු සන්ධානයක් යටතේ එකතු වී එළඹෙන මහමැතිවරණයට තරඟ කිරීමට මුස්ලිම් දේශපාලන පක්ෂ අතර මේ දිනවල සාකච්ඡා වටයක් පැවැත්වෙමින් තිබේ කියලා ඒකේ දාලා තියෙනවා. කොහොමද ඒගොල්ලන්ගේ උත්සාහය? ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසේ නායක රවුෆ් හකීම් මුස්ලිම් කොංග්‍රසේ හැරගොස් සිටින සියලු දෙනාටම පක්ෂයට එකතු වන ලෙස පසුගියදා ඉල්ලීමක් කර තිබුණා. එතකොට එම පක්ෂයේ හිටපු ලේකම්වරයෙකු වන හසන් අලි පසුගියදා හකීම්ට දැනුම් දී තිබෙන්නේ පක්ෂයට එකතු වීම නොව මුස්ලිම් පක්ෂ පොදු සන්ධානයක් ලෙස එකතු වී මහමැතිවරණයට තරඟ කිරීමට තම පක්ෂයේ සූදානම් වන බවයි. දැන් අර පැත්තේ නාම යෝජනා උටප්පරෙද්දී ඒගොල්ලන් නාම යෝජනා දබා දීම පිළිබඳව ගැටලු මතුවෙද්දී මේගොල්ලෝ සෙට් එක එකතු වෙන්නට යන ආකාරයක් දාන්නේ. සියලු මුස්ලිම් පක්ෂ ඒකාබද්ධ පොදු සන්ධානයක් ලෙස තරඟ කරන්නේ නම් මන්ත්‍රීවරුන් 32 දෙනෙක් පාර්ලිමේන්තුවට පත් කර ගැනීමට හැකිවන බව මේ පිළිබඳ අධ්‍යයනය
පාලනය කළ කීප දෙනෙකු ප්‍රකාශ කොට ඇති බවද දැනගන්නට තිබෙනවා. ඒගොල්ලෝ හදලා තියෙන ගණන් ඉලව්. ඒගොල්ලෝ හිතන් ඉන්න හැටි කොහොම හරි කතන්දරයක් යනවලු මේ සෙට් එක එකට හිට ගැනීමකට පොදු සන්දානයක් යටතේ. හරි. ඒක එකක්. එතකොට දැන් අපි යමු UNP පැත්තට. ඊට පස්සේ අපිට ශ්‍රී ලංකා පොහොට්ටුව පැත්තටත් යන්න පුළුවන්. දැන් වෙන් කරගමු. පොදු වෙන කතා කළේ සජිත්ගේ ජනබලයේ ගිවිසුම හෙට උදේ උපතිස්ස පෙරේරාලිය. ගිවිසුම් ගතවීම පිළිබඳව මේ දවස්වල කතාව යන්නේ. එතකොට ගිවිසුමට පෙර රනිල් සජිත් හමුවක් කියලත් අද මෞබිම් පත්තරේ වාර්තාව අරන් එනවා. දෙන්න හැම වෙලා මොන දෙයක් වෙයිද? කොහොම හරි මේ පෞගේ දවසවල නම් සජිත්ව මෙහෙම මෙහෙම යවන ආකාරයක් දක්නට ලැබුණා. මෙහෙම මෙහෙම යවනකට කියන්නේ මොකද්ද කියලා වචනේ ඕගොල්ලෝ පාවිච්චි කරන්න. ඒක හෙටවත් අවසන් වේද කියලා අපි අවධානය යොමු කරගෙනෙමු. එතකොට දැන් හෙට ඒගොල්ලන්ගේ ගිවිසුම. හැබැයි කෝ අරක? ඒක ගැන අද ලංකාදීපේ දාන සටහන මේ. සමගි ජනබලවේගයේ ලාංඡනය ගැන තීරණය අද දෑසිලි එළියන ගේලිය. සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන් යුතු සමගි ජනබලවේගයේ ටීම වන ලාංඡනය සම්බන්ධයෙන් අද අවසන් තීරණයකට එළඹීමට හැකිවෙතැයි විශ්වාසයක් පවතිනවා. මම බැලුවා ඒකේ වැඩිදුරටත් මේ සම්බන්ධයෙන් කළ විමසීමකදී අදාළ ලකුණ හිමි පක්ෂයේ ප්‍රකාශකාවක් සඳහන් කළේ හංසයා ලාංඡනය ලබා ගැනීම සම්බන්ධයෙන් ඉදිරිපත් කරන ලද යෝජනාව විධායක සභාවේදී සාකච්ඡාවට භාජනය වන බවයි. මේ යෝජනාව සම්බන්ධයෙන් විධායක සභාව ගන්නා තීරණය පිළිබඳ දැන්ම ප්‍රකාශයක් කළ නොහැකි බවද ඇය සඳහන් කිරීමක් කළා තියෙනවා. එතනත් පොඩි කොස්සක් තියෙනවා. බලමු ඒ කොස්ස අද ඉවර වේද කියලා අපි කියන්න දන්නේ නැහැ. නමුත් මෙතන දානවා මේ අතර සජිත්ගේ සහභාගීත්වයෙන් පැවති සාකච්ඡාවකදී හංසයා ලකුණ නොලැබුණකොත් ඒ සඳහා විකල්පයක් ගැන අදහසකින් සිටින බව ඔහු ප්‍රකාශ කළේ යයි එක්සත් ජාතික පක්ෂයේ හිටපු බාලිකම් තිස්සත්ත නායක කියලා තියෙනවා. එතකොට ඒ මොකද්ද? නිකම් මට එකක් හිතෙනවා. ඒත් මං ඒක නොකිය ඉන්නම් ඒගොල්ලන්ගේම නිල වශයෙන් කතාව ගණ්ඩ ඕන නිසා. ඒක හංසයන් නොලැබුණොත් අලියක් නැත්තම් මොකද්ද? එකක් හිතනවා හිතන එක නොකිය ඉන්න. හරි, ඊට පස්සේ පොහොට්ටුව පැත්තට අපි යමු. පොහොට්ටුවයි ශ්‍රී ලංකා එකයි දෙකම මේ ඒ සන්ධානයේ පැත්තට. GL සාගර අලි සබ්‍රි පොහොට්ටු ජාතික ලැයිස්තුවේ කියලා දේශපාලන වාර්තා කරුලිය. ශ්‍රී ලංකා පොත්ජන නිදාස් පොත්ජන සන්ධානයේ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට පිවිසෙන ලෙස හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පක්ෂයේ ජ්‍යෙෂ්ඨයන් කළ යෝජනාව ඔහු විසින් ප්‍රතික්ෂේප කර තිබෙනවා කියලා මේකේ දාන. බැලුවා එතකොට ඒ ඇයි කියලා. ඒකත් අපි කියමුක ඒකත් මේකේ දාලා තියෙනවා. තමන් ගැන කවර විවේචන තිබුණද තමන් මැති සභයට එන්නේ මහජන වරමින් බව ඔහු කියා ඇතයි ඔහුට සමීප ආරංචි මාර්ග සඳහන් කරනවා. මාජන වරම උරගා බලන්නටයි සූදානම් වන්නේ. ඒ අතර ශ්‍රී ලංකා නිදහස් පොදුජන සන්ධානයේ ජාතික ලැයිස්තුව සැකසීමද බොහෝ දුරට හමාර වී ඇති. නමුත් ඒ තොරතුරු රහසිගතව තබාගෙන ඇත කියලා දාලා තියෙනවා. මේ තහවුරු නොකළ ආරංචි මාර්ගයකින් කියන්නේ GL පේරිස් සාගර කාර්යවසම් අලි සබ්‍රි ඇතුළු සෙට් එකට ඒකෙන් හම්බුවේ කියලයි. ඒ කියන්නේ ජාතික ලැයිස්තුවෙන් හම්බුවේ කියලයි මේකේ දාලා තියෙන්නේ. ඒකම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට නාම යෝජනා බාගෙට බස්සලාලු. එහෙම සටහනක් අද දේශේ පත්තරේ තියෙනවා. ඒ මොකද්ද එතකොට මේගොල්ලෝ කරන්න හදන්නේ? ශ්‍රී ලංකා නිදහස් පොදුජන සන්ධානයේ නාම යෝජනා වලින් 15%ක් පමණ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට හිම්වනු ඇතැයි දේශයට වාර්තා වෙනවා. ඒගොල්ලෝ ඉල්ලුවේ 30%ක්. ඒක බාගෙට බස්සලාලු 15%ක්. ඔබ 15%ෙන් සැනසීමට ලක් වෙනවාද? සැනසෙන් නැලවෙන් කියලා කියන්න තියෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට. ඒගොල්ලෝ 15 සැනසෙයිද නැලවෙයිද නැත්තම් 30 ඉල්ලලා එතනට සටන් කරයිද? එතකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ ගන්න තීන්දුව අනුව ඔවුන්ගේ තරම ගැන ඔවුන්ගේ අභිමතය නැත්තම් ඔවුන්ගේ සිතුවිල්ල අපිට දැන කියා ගන්න පුළුවන්කම තියෙනවා. හරි, ඒ අතරේ මෙන්න විජේවීරගේ පුතා පොහොට්ටුවෙන් ඡන්දයට දේශපාලන වාර්තා කරුලිය. ජනතා විමුක්ති පෙරමුණේ හිටපු නායක රෝහණ විජේවීරගේ පුත්‍රයා වන උවින්දු විජේවීර ශ්‍රී ලංකා නිදහස් පොදුජන සන්ධානයෙන් ඉදිරි මහමැතිවන්ට ඉදිරිපත් වීමට නියමිත බව වාර්තා වෙනවා. පසුගියදා මේ ගැන සාකච්ඡාවකට ඔහු ජනාධිපතිවරයා මෙන්ම අග්‍රාමාත්‍යවරයාද හමු වුණා කියලායි මේකේ දාලා තියෙන්නේ. එතකොට යෝජනාවක් ආවලු ඔහුට කොළඹ දිස්ත්‍රික්කයෙන් තරම් කරන්න කියලා. ඒත් එයාගේ ස්ථාවරය ප්‍රකාශ කළ නැතත් එයා වැඩියෙන් කැමති ගම්පාටලු. එතකොට තාත්තගේ ගම් ප්‍රදේශය වන හම්බන්තොටෙන් තරම් කරන්නට කියලත් යෝජනාවක් ආවලු. ඒකට උවිඳු කැමැත්ත පළ කරලා නැහැලු. එයාගේ කැමැත්ත ගම්පාටලු. ලුයන්නකුත් මන් දානෝ කෝකටත් මේ කතාව ඉදිරිපත් කරනකොට. එතකොට උවිඳු විජේවීර පහුගිය දවස්වල කතාවට කරලියට ආවා. ඔව්, පොහොට්ටුවෙන් ඡන්දෙල්ලයිද? එතනට දාම ප්‍රශ්නාර්ථයක්. ඒ අතරේ දයාසිරි වෙල්ගමට කියපු කතාවක් සංක්ෂිප්ත කළා අද දේශේ පත්තරේ ප්‍රධාන පිටුව ලියනවා. බලන්නකො කොහොමද කියලා තියෙන්නේ කියලා. ගියොත් ගියාමයි,
මොකක් දන්නවද පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම අලුත් පක්ෂයක් ආරම්භ කළොත් ඔහු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකත්වය හැරගියාසේ සලකා පක්ෂයෙන් ඉවත් කරන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් කර්මාන්ත රාජ්‍ය අමාත්‍ය දයසිරි ජයසේකර සඳහන් කිරීමක් කළා තියෙනවා. ගායන් ගාල්ලගේ මේක ලියන්නේ. වෙල්ගම සඳහන් කරන විදිහට කිසිදු ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයෙකු කලකිරීමෙන් නොසිටින බවත් පෝට්ටුව සමගින් ඇත්කරගත් සන්ධානයට සියලු දෙනා එක්ව කටයුතු කරන බවත් ඔහු කියලා. එසේම ඉදිරියේදී හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායකද අලුත් සන්ධානයට එක්කර ගැනීමට කටයුතු කරන බවත් ඔහු කියලා. එතකොට චන්ද්‍රිකා පෝට්ටුව පැත්තට ප්ලග් වෙයිද? එහෙම එයාට ප්ලග් වෙන්න පුළුවන්ද? එයාව ප්ලග් කරගන්න අරගලන්ට පුළුවන්ද? එව්වා ඔක්කොම ප්‍රශ්නාර්ථ. දේශපාලනය කියලා කියන්නේ නම් මහා පුදුම මෙව්ව එකක්. ඒ නිසා මේ මෙව්ව එක ගැන නම් අපි වැඩිදුර මුකුත් කියන්න යන නරකයි. අද ලංකාදීපයට ආයෙත් ආවම EPDP පැත්තේ සූදානම ගැනත් දාලා තියෙනවා. උතුරු නැගෙනහිර පළාත්වලදී EPDP තනිව තරගයට සූදානම්. ඩග්ලස් දේවානන්දගේ කතාවක් දැයසිලි ලියන ගේලියන්. ඔවුන්ගේ තනිව සූදානම් උතුරු නැගෙනහිර පළාත්වලදී. එතකොට මේකේ දානවා තවත් කතාවක්. උතුරු හා නැගෙනහිර පළාත්වල පිහිටි සියලු දිශිකවලට අපේක්ෂකයන් ඉදිරිපත් කිරීමට EPDP සංවිධානයේ තීරණය කර ඇත. ශ්‍රී ලංකා පුජ්ජන නිදහස් සන්ධානයට සම්බන්ධ හවුල්කාර පක්ෂයක් වශයෙන් ඉදිරි මහමැතිවරණයට තරඟ කරනු ලැබුණ බව ඩග්ලස් දේවානන්ද කිව්වා කියලයි වැඩිදුරටත් දාලා තියෙන්නේ. එව්වා මෙව්වා අරගොල්ලන් ගෙව්වා ගොඩක් ගෙව්වා අපි කතා කළා. දේශපාලනය කියන්නේ මොන තරම් තැනක තියෙන එකක්ද? අපි ඊයේ ප්‍රවෘත්ති ප්‍රකාශයේ වාර්තාවකට ගිහින් මල්වතු විහාරීය මංගල උපෝෂිතාගාරයේ උපාධ්‍ය පදවිය සහ දක්ෂිණ ලංකාවේ ප්‍රධාන සංගණායක පදවියට පත් පූජ්‍ය මටරඹ හේමරතන හිමියන් පිළිගැනීමේ උත්සවය පැවැත්වුණේ ගාල්ල යටගල රජමහා විහාරස්ථානයේදී. උත්සවයේ ප්‍රධාන ආරාධිතින් ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා එක් වූ අතර අභිනව සංගණායක පදවියට පත් වූ පූජ්‍ය මටරඹ හේමරතන හිමියන්ට ශ්‍රී සන්නස් පත්‍රයේ පිළිගැන්වීම ජනාධිපතිවරයා අතින් සිදු කෙරුණා. විජිනිපත පිළිගැන්වීම සිදු කෙරුණේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතින්. මහජාතවාදී කුමන්ත්‍රණය ක්‍රියාත්මක වෙනකොට ඒක ආපස්සට හැරෙව්වේ මේ මහා සංගරත්නයේ බව මම අමුතුවෙන් කියන්න ඕන නැහැ. මේ රටේ මහ ජනතාවත් අපේ රටේ දේශපාලන යථාර්ථය තේරුම් අරගෙන ඉන්න බව ඒ ජනාධිපති මැතිවරණයේ ප්‍රතිඵලයෙන් අපිට පේනවා. නමුත් කට්ටියක් රටේ වර්තමාන පාලන තන්ත්‍රය යථාර්ථය තවම හරියට තේරුම් අරගෙන නැති බව අපි කියන්න ඕන. පාර්ලිමේන්තුවේ අපි ඉන්නේ බලයක් නැතුව නායක හමුදුනේ. ආණ්ඩුවේ හිටියට බලය තියෙන විපක්ෂය. මේක තමයි 19 වෙනි සංශෝධනයෙන් ඇති කරපු වෙනස. සංවර්ධන කටයුතු ඇන හිටියා අපි පනතක් ගෙනල්ලා ඒ පනත සම්මත කරගන්න බැරිවීම නිසා අලුතෙන් ජනාධිපතිවරයෙක් පත් කළා පාර්ලිමේන්තුව විසුරුවා හරින්න බැරි තත්වයකට ව්‍යවස්ථාව සංශෝධනය කරා අවුරුදු 4 මාරක් යනවා. ඒ නිසා අපිට නොවැම්බර් 18 වෙනිදා ලබාගත් ඒ ජයග්‍රහණය ලබා ගන්න නම් අපි අනාගතයේ පාර්ලිමේන්තුව තුල 3-2 බලයක් ලබාගෙන කටයුතු කරන්න අපිට සිද්ධ වෙනවා. දැන් අපි තවත් කතා කීපයකට අවධානය යොමු කරනවා. MCC කතාවෙන් මේ කොටස පටන් ගමු. ඔගොල්ලෝ දන්නවා මේ කතාව අද දේශයේ ප්‍රධාන ශිෂ්‍ය පාඨයෙන් තවත් කාරණාවක් එක්ක අරන් ඇවිල්ලා තියෙනවා. MCC ගිවිසුම නීති විරෝධී විමර්ශන කමිටුව රජයට දැනුම් දෙයි. දේශපාලන වාර්තාකරු විලිය. දේශපාලන ක්ෂේත්‍රයේ ආන්දෝලනයට ලක් වූ ඇමරිකානු MCC ගිවිසුම ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට සහ නීතියටද පටහැනි ගිවිසුමක් බව ඒ කියන්නේ විමර්ශනයට පත් කළ විශේෂඥ කමිටුව රජයට නිර්දේශ කර ඇත. ඒ නිසා MCC ගිවිසුම අත්සන් නොකිරීමට කැබිනට් මණ්ඩලය තීන්දුව කර තිබෙනවා. මෙන්න නීතියටත් පටහැනි එකක් කියලා තීන්දු කළා කියලා දාලා තියෙනවා. එහෙමනම් ඒක එතනින්ම ලොප් කරලා දාන්න, අවසන් කරලා දාන්න. ආයෙ වෙන තැනකින් කොහෙවත් මතුවෙන්න ඉඩ තියන්න එපා. ඊයේ පත්තරයක තිබුණු කතාවක් මම ඔයගොල්ලොත් එක්ක කතා කළා. අර ශ්‍රී ලංකාව ජිනීවා කොමිසමේ සාමාජිකත්වය ගැන එමම අද දේශයේ පත්තරේ දාලා තියෙනවා. ඒ නිසා පොඩ්ඩක් බලන්න. ශ්‍රී ලංකාව ජිනීවා කොමිසමේ නිවත්තේ ප්‍රශ්නාර්ථයත් එක්ක දේශපාලන වාර්තා කරලු ලියන්. ජිනීවා මානව හිමිකම් කොමිසම ශ්‍රී ලංකාවේ ස්වාධීනත්වයට හානි කරන ආකාරයේ තීරණ දිගින් දිගටම ගන්නේ නම් එම කොමිෂන් සභාවේ සමාජිකත්වයෙන් ශ්‍රී ලංකාව ඉවත් විය යුතුයයි දිවයිනේ ප්‍රධාන පෙළේ ජාතික සංවිධාන ගණනාවක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂට යෝජනා කර තිබෙන පුවත මේ දාලා තියෙනවා. සාධනීය කාරණාවක් විදියට ඒ පැත්තිනුත් බාර අරගෙන තියෙන කතන්දරයක් ඊයේ තිබුණා. ඒකම තමයි අදත් මේ පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. ඒ ජිනීවා කතාව එතනෙද්දී අද දානවා දිවයින උතුරු නැගෙනහිර ස්වයංපාලනයක් ඕනේ. කීර්ති වර්ණකුල සූරිය එලියන්. කොටි ඩයස්පෝරාව මානව හිමිකම් කොමිසමෙන් ඉල්ලයි කියලයි මේකේ වැඩිදුරටත් දාලා තියෙන්නේ.
මේගොලන්ට කොහොමත් ඕනලා තියෙන සංපාලනයක්නේ ෆෙඩරල් ක්‍රම. එතකොට වෙනම බලයනි ඔන්න ඕවනි ඒගොලන්ට ඕනලා තියෙන. ඒක ඉතින් අලුත් දෙයක් නෙමෙයි. ඒගොල්ලෝ වරින් වර කතා කරන දේ. බැඳුම් කරේ ගැන කතා දෙකක්. එකක් සුනිල් හඳුන්නෙත් ඉගෙන අපි ඉස්සෙල්ලා ඒක බලමු. බැඳුම් කර වංචාවට වසර 5යි. හොරු තවමත් නිදැල්ලේ. සුනිල් හඳුන්නෙත් එහෙම සඳහන් කිරීමක් කරන්න. කෝප් සභාපතිවරයා පහුගිය දවස්වල දිගට හරහාට කරුණු කාරණා ගණනාවක් කෝප් වලින් අනාවරණය වුණා අපි බලාගෙන හිටියේ. එතකොට ඕ කියනවා බැඳුම් කර වංචාවට වසර 5යි හොරු තවමත් නිදැල්ලේ කියලා. ඒ අතරේ එතනම එහා පැත්තේ ඒ පත්තරේම දානවා අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශයක්. අපි ඒකත් අවධානයට යොමු කරමු. අර්ජුන් මහේන්ද්‍රන්ව ලංකාවට ගේනෝ අගමැති කියන්නේ නෝමන් පලිවඩන ලියන කතාවක් මේ පත්තරේ වාර්තාවක් විදිහට වැඩිදුරටත් දාලා තියෙනවා. එහෙමයි ඒ කතාව. ඒ අතරේ අධික උණුසුම මම නැවත නැවත අවධානය යොමු කරනවා. මොකද ඒ ගැන හිතන්න ඕනේ. ඔබටත් දැනෙනවානේ තරම උණුසුමේ තරම කොහොමද හිරු රශ්මියට නිරාවරණය වුණාම දැනෙන තත්ත්වේ. මේ දිනවල අධික උණුසුම් සහ සීතල ආහාර ගන්න එපා. විශේෂඥ වෛද්‍ය කපිල ජයරත්න ජනතාවගෙන් ඉල්ලනවා. උපාලිද සේරම මේක ලියන්න. මේ දිනවල පවතින වියලි කාලගුණය නිසා නිතර උණුසුම් ආහාර සහ පාන වර්ග ගැනීමෙන් සහ අධික සීතල හෝ පැණිබීම ගැනීමෙන් වළකින ලෙස ප්‍රජා වෛද්‍ය විශේෂඥ කපිල ජයරත්න ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. මේක තවදුරටත් දානවා. මම ඔයගලන්ට දැනුවත් වෙන්න කියන්නම්. විශේෂයෙන් වයස අවුරුදු 4ට අඩු දරුවන් සහ වයස අවුරුදු 65ට වැඩි පුද්ගලයන්, තරබාරු අය, අධික ලෙස කය වෙහෙස වන අය සහ රෝගී පුද්ගලයන් ප්‍රවේශම් විය යුතු බවද විශේෂඥ වෛද්‍ය ජයරත්න සඳහන් කිරීමක් කරනු. හිරු රශ්මිය නිසා සම රතුවීම, කැසීම, බිබිලි මතුවීම හටගත හැකි බවත්, සමේ කැසීම බෙල්ල සහ පපුවේ හෝ පියුරු ආශ්‍රිතව ඇති විය හැකි බවත් විශේෂඥ වෛද්‍යවරයා සඳහන් කිරීමක් කරනු. මෙම අපහසුතාවකින් මිදීමට සිසිල් ස්ථානයන්හි හිඳීම, වෙනදාට වඩා වැඩිපුර ජලය පානය, සැහැල්ලු ඇඳුම් ඇඳීම කළ යුතු බවත් විශේෂඥ වෛද්‍ය කපිල ජයරත්න වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා. ආයි මම මතක් කරන්නේ ඔබේ සෞඛ්‍ය ආරක්ෂාව පිළිබඳව සැලකිල්ලට ලක් කිරීම අපේ වගකීමක් යුතුකමක් කොටත් අප සැලකරන නිසා. හරිද? එන එතනින් එහාට යන්න. මේ මවුබිම මත්තල රත්මලාන උස්සන යෝජනාව දෙනගම ධම්මිකරණ වීර මේක ලියලා තියෙනවා. මොකක්ද මේ යෝජනාව කියලා බලමු. මත්තල සහ රත්මලාන ජාත්‍යන්තර ගුවන් තොටුපළවල් නැවතත් ගුවන් යානා මෙහෙයුම් සංචාරකා වාණිජ කටයුතු සඳහා පුළුල්ව යොදා ගැනීමටත් ඊට අවශ්‍ය අපගමන බද්ධ අඩු කර තවත් සහන ලබා දීමටත් රජය තීරණය කළා කියලා ඕන්න දාන. ඒකයි අර දාලා තියෙන්නේ මේ ඒ ශිෂ්‍ය පාඨයෙන් මත්තල රත්මලාන උස්සන යෝජනාව කියලා. අමුතු ශිෂ්‍ය පාඨ දාන්නේ. එතකොට කඩවත මීරිගමත් ජූලි වෙනකොට හරි කියලා දෙනගම ධම්මිකරණ වීර ලියන. මධ්‍යම අධිවේගී මාර්ගයේ කඩවත සිට මීරිගම දක්වා කොටසේ ඉදිකිරීම ලැබුණ ජූලි මාසයේ වන විට සම්පූර්ණයෙන්ම අවසන් කිරීමට අවශ්‍ය පියවර ගෙන ඇතැයි මාර්ග සංවර්ධන අධිකාරී සභාපතිවරයා සඳහන් කිරීමක් කරනවා. ඉක්මනින් හදලා දෙන්න අපි මේ බලධාරීන්ටත් මතක් කරනවා. මේ මධ්‍යම අධිවේගයේ අවුරුදු 5ක් අතගාලා මධ්‍යම අධිවේගයේවත් අඩුගානේ කොටසක්වත් විවෘත කරගන්න බැරුවයි අරගොල්ලෝ යන්ට ගියා නෙමෙයි යව්වා. කුණු ප්‍රශ්නේ විසඳන්න කුරුම්බැට්ටි වැසුමක් කියලා දෙනගම ධම්මිකරණ වීර ලියන. ඒ කතා පුවත මොකද්ද කියලා අපි පොඩ්ඩක් බලමු. අවධානය යොමු කළා. අතුරු මාර්ගයන්හි කැලිකසල එක් රැස් කිරීම පාස් කිරීම සඳහා කුරුම්බැට්ටියා නමින් නිෂ්පාදනය කර ඇති පාපැදි පළාත් පාලන ආයතන වෙත ලබා දීමට වූ යෝජනාවට කැබිනට් මණ්ඩල අනුමැතිය ලැබී තිබෙනවා. ඔබයි කතා බහද ගොඩක් ඒවා කතා කළා. තවත් ඒවා තියෙනවා. විරාමයක් අරන් ඉන්න. ප්‍රධාන පිටුවල තව ශිෂ්‍ය පාට කීපයක් තියෙනවා. ඒ ටික බලලා ඇතුල් පිටු වාර්තාවලට යමු. වීසා නැති 898 දෙනෙක් පිටුවල් කරේ කියලා ජයසූරි උඩුක බුරලියන. වීසා නොමැතිව සිටීම හෝ වෙනත් හේතුන් නිසා 2019 වසරේ විදේශිකයන් 898 දෙනෙකු ශ්‍රී ලංකාවෙන් පිටුවල් කර තිබෙනවා. 54 දෙනෙක් කාන්තාවලු. වැඩියෙන් ඉන්නේ ඉන්දියානුවේ චීන්නුවේ. කොහෙන් හරි චීන්නු නම් ගෑවෙනවා. නැද්ද මං අහන්නේ? හොර වෛද්‍යවරුන් 40,000ක් අල්ලන්න රටපුරා මෙහෙයුම්. අමිල මලවිසූරි එළිය. ව්‍යාජ වෛද්‍යවරුන් 40,000ක් පමණ රටපුරා සිටින බවට සමීක්ෂණ වාර්තාවලින් හෙළිවී ඇති බවත් ඔවුන් නීතිය රැහැනට කොටු කර ගැනීමට අවශ්‍ය පියවර ඉදිරි සතියේ ක්‍රියාත්මක කිරීමට සූදානම් සිටින බවත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ ලේකම් වෛද්‍ය හරිත අලුත්ගේ කියලා.
යනුව සෞඛ්‍යමත්වන පවිත්‍රාගේ උපදෙස් මත මේ සඳහා දිස්ත්‍රික් ප්‍රාදේශීය සෞඛ්‍ය සේවා කාර්යාල 26ම ආවරණය වන පරිදි සිටින සම්බන්ධීකාරකවරුන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජනරාල් සහ රාජ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ දෙක්ව සාකච්ඡාවක් සඳහා පාත්‍රණ ලැබුව බව ඔහු වැඩිදුරටත් කියා සිටියා කියලා දාන මේක කාලයක් ඉඳන් කියන එක හොර වෛද්‍යවරු රට පුරා දැන් බලන්න මම ආණ්ඩුවට මතක් කරන්නේ මේ ආණ්ඩුවටවත් මතක් කරන්නේ මේගොල්ලොත් කාලයකට කලින් ආණ්ඩුව කළා ගිය ආණ්ඩුව තිබුණා දැන් මේ ආණ්ඩුවට මතක් කරන්නේ මේක අපි කොච්චර කාලයක් ඉඳන් කියනවද රට පුරා හොර වෛද්‍යවරු ඉන්නවා කියලා බලන්න හිතන්න මේ 40,000ක් වෛද්‍යවරුනා 10,000ක් කොහෙද හඳුනගත්ත කතන්දරෙකුත් පෞගේ දවස්වල තිබුණා කොහොම හරි මේ 10,000 කරගෙන ඉන්නේ කියවෙන්නේ කී දෙනෙක් බෙහෙත් අරන් ඇද්ද කී දෙනෙක් බෙහෙත් ගන්නවද අදත් කී දෙනෙක් බෙහෙත් ගනේද එතකොට කොච්චර වක්කීමක් තියනවද මේ හොර වෛද්‍යවරු අල්ලන්නේ නැත්තම් ලෙඩකට දුකකටනේ මේ ගැන නම් අවසානය දක්වා යන්න කියලා ටිකක් වෙලා ආරම් මං කිව්වේ ඒකයි මේ ආණ්ඩුවට එතකොට ඊළඟට දානවා මේ තවත් කතාවක් ප්‍රධාන පිටු අතර අවසන් සටහන රටක හැටි කියලා තමයි පැත්තකින් දාලා තියෙන්නේ ලක්ෂ එකමාරයේ දුරකතන මිලදීගත් අපේ උතුමන්ලා කියලා දැසිලි ලියන ගේලේන කවුන්සිලේ ඉහළ පුටුවල සිට රට කරවන බැති ඇමතුමන්ලා අතරින් ගණනාවක්ම මේවන විට ජනප්‍රිය දුරකථන වර්ගයක අලුත්ම මාදිලියෙන් ජංගම දුරකථන මිලදීගෙන ඇති බවත් ඉන් එකක වටිනාකම රුපියල් ලක්ෂ එකමාරක් වන බවත් දැනගන්නට ඇතැයි පත්තරේ වාර්තා කරලා තියෙනවා. ඇතැම් අමාත්‍යංශවලට මැති ඇමතින් ගණනාවක්ම සිටින අතර එයින් බහුතරයක් මෙම අලුත්ම මාදිලියේ ජංගම දුරකථන මිලදීගෙන ඇති බවද වාර්තා වෙනවා. ඔවුන් සඳහා ලබා දී ඇති ජංගම දුරකථනවලට අමතරව මෙම අලුත්ම මාදිලියේ දුරකථන මිලදීගෙන ඇති බව දැනගන්නට තියෙනවා. මෙන්න ආණ්ඩුවේ අර වියදම් සීමා කිරීම පිළිබඳව අනවශ්‍ය දේවල් වලට යොමු නොවීම පිළිබඳව පෞගේ දවස්වල ගොඩක් කතා වුණා. එහෙමනම් හොයලා බලන්න කාරණාවක් ඉතුරු වෙලා තියෙනවා රටක හැටි කියලායි මේ සටහනේ දාලා තියෙන්නේ. අතුල් පිට වාර්තා වලට යන්න සූදානම් වෙන්නේ. ඒ දේශපාලන ධාරාවේ උන්දලගේ ප්‍රකාශ කීපයක් බලලම අපි යමු. මේ මව්බිම ඊර්ෂ්‍යා කිරීමේ රෝගයක් එජාපයට බෝ වෙලා. කවුද කියන්නේ? රවි කරුණානායක කියන්නේ. එජාපේ ලොකුම දුර්වලකම එකමුතු කමක් නැතිකමයි. 99%ක්ම කැමති උනේ අලියට. මම ඉන්නේ පිපිරීම සුව කරන පාර්ශවේ. මට ගැහුවේ අපේ පක්ෂය ඇතුළෙන්මයි. මට ඇමතිකම දෙන්න අකමැති උනේ කළු බැටළුව කරපු දේ නිසයි. අනුරාධා හේරත් සංවාද කරා. මට මතක් වෙන්නේ කී දෙනෙක් කියනද ගැටළුව තියන්නේ අවුල තියන්නේ පක්ෂය ඇතුළෙන්මයි කී දෙනෙක් නම් කියනවා. එතකොට අද ලංකාදීපට යන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් සමග සන්ධානගත වීම අපට ප්‍රශ්නයක් නොවේ. කියන්නේ ප්‍රසන්න රණතුංග. දේශපාලන ස්ථාවරත්වය තුළ තමයි විශ්වාසය ගොඩනැගෙන්නේ. යහපාලන ආණ්ඩුව ජාතික ආණ්ඩුවක් හදාගත්තා කියලා එලහරකයි මීහරකයි එකතු කරලා වගේනේ වැඩ කළේ. එහෙම නෙවුනේ. ඒ නිසා ඒ කාලේ ආයෝජකයන් ආවේ නැත්තේ. ආයෝජකයන් ආවම දෙගොල්ලෝ දෙපැත්තට අදිනවා. ඒ නිසා තමයි රට ඉස්සරහට නොගිය කියලා ඔව් කරන ප්‍රකාශයක් ප්‍රසන්න සංජීවයි සාකච්ඡා කරලා තියෙන්නේ. ප්‍රසන්න රණතුංග ඉන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් සමග සන්ධානගත වීම අපට ප්‍රශ්නයක් නෙවෙයි. එතකොට ඔබට ප්‍රශ්නේ අරයද? එහෙමනේ ඔබ පෞගේ දාස්සල කිව්වේ අරයා කවුද කියලා මන් නම කියන්නේ. අද දේශේ පත්තරේ කතාවක්. ආණ්ඩුව කියන මැජික් පෙන්වන්න බෑ. එහෙම කියන්නේ ජයපේ වෛද්‍ය නලින්ද ජයතිස්ස කතා කීපයක් දානවා. මෙයාලා යන්නේත් පරණ පාරෙමයි. මුස්ලිම් කොංග්‍රසයේ දෙමළ සන්ධානය එක්ක අපි යන්නේ නැහැ. දේශපාලනයේ කණපිට ගහන කතා බොරු. රනිල්ට හපන් සජිත් ගෝඨාභයම ඊළඟ ආණ්ඩුව හදාවි. ගායන් ගාල්ලගේත් එක්කයි සාකච්ඡාව. ඒ දේශපාලන ධාරාවේ අය අලුත් පක්ෂවලට ලකුණු තියනවලු. මේ අද ලංකාදීප සටහනක් අලුත් දේශපාලන පක්ෂවලට ලාංඡන දෙන්නේ මෙහෙමයි. ඒ ශිෂ්‍ය පාඨයෙන් වාර්තාවක් ලියලා තියෙන්නේ පද්මිනී මාතරගේගේ සටහන. ඒ අතරේ තවත් තැනක දානවා බල්ලා මීයා බකමූණ කකුලුවා ඔට්ටුවා ලේනා බාල්දිය වැනි ලාංඡන අලුත් පක්ෂවලට ගත හැකි. ඔන්න ගන්න පුළුවන් ලාංඡන ටිකක් දාලා තිනවා. බල්ලා මීයා බකමූණ කකුලුවා විතරක් නෙමෙයි ඔට්ටුවක් තින්නවා. අපි ඊයේ ප්‍රවෘත්ති ප්‍රකාශයේ වාර්තාවකට යමු. ජනාධිපතිවරණ සමයේ සජිත් ප්‍රේමදාස මහතාගේ පාර්ශ්වයේ ප්‍රධාන සමාජිකයෙකු ලෙස කටයුතු කළ හිටපු අමාත්‍ය මංගල සමරවීර මහතා ඉදිරි මහමැතිවරණය ඉලක්ක කරගනිමින් සිය ප්‍රචාරක කටයුතු ඊයේ ආරම්භ කළා. එම අවස්ථාවට ප්‍රධාන ආරාධිතයා ලෙස එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා එක්ව සිටි අතර ඊට එම පක්ෂයේ වෙනත් කිසිදු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු එක්ව නොසිටීම විශේෂත්වයක්.
ජෝන් කෙරි ඇමරිකාවේ රාජ්‍ය ලේකම්තුමා ලංකාවට ඇවිල්ලා මෛත්‍රීපාල සිරිසේනත් එක්ක කතා කරලා මමත් එක්ක එතන කාමරයෙන් එළියට යනකොට ඒ කියපු කතාව ඇහලා ඉතාමත්ම පැහැදිලිලා විධායක ජනාධිපති ක්‍රමය මම කියපු විදියටම අහෝසි කරනවා මේ රටේ සංහිඳියාවේ යාන්ත්‍රණ හැම එකක්ම පිහිටවනවා ඔය කතාව ඇහුවයින් පස්සේ ජෝන් කෙරි එළියට එනකොට කියනවා මංගල මට කනට කරලා කිව්වා ඔබතුමාලාටත් ඉන්නේ තවත් නෙල්සන් මැන්ඩෙලා කෙනෙක් කියලා මට හිතෙනවා කිව්. මෙතුමාට නොබෙල් තෑග්ගක් පිරිනමන්න ඊට පස්සේ රාජ්‍ය ලේකම් දෙපාර්තමේන්තුවේ ඉහළ නිලධාරීන් දෙන්නේ එව්වා. ඒ වෙලාවේ මම නම් ඇත්ත වශයෙන්ම යෝජනා කරා එහෙම දෙනවා නම් මෙයාට විතරක් දීලා බෑ. ඒක දෙන්නෙකුට දෙන්න ඕනේ මෛත්‍රීපාල සිරිසේනටයි රනිල් වික්‍රමසිංහටයි කියලා. ඔය වගේ කර කර ඉන්නකොට තමයි මේ උන්නැහේ පිස්සු කෙලින්න පටන් ගත්තේ. ඒ අවුරුදු පහ ගැන පොතක් ලියන්න තරම් කරුණු තියෙනවා. මට ආරාධනා කරේ මංගල සමරවීර මැතිතුමා. මංගල සමරවීර මැතිතුමා කිව්වා අපි ආණ්ඩුවට එනකොට ආර්ථිකය තිබුණේ ICU එකේ ඉන්නේ කියලා. මම සම්පූර්ණ මේකට එකතු වෙන්නේ නැහැ. එතුමනි මම හිතන්නේ ICU එකේ හිටියා. ඒත් ICU එකේ අය ජයරත්න කතා කරන්න තිබුණ හෙට උදේ එන්න මල සිවුර ගෙනියන්න කියලා. ඒ දවස් 100 තුලදී 19 වෙනි සංශෝධනය ගෙනාව. ජනාධිපතිගේ බලදල අඩු කරා. අද ජනාධිපතිට අමාත්‍යංශයක් තියාගන්න බෑ. අපේ අඩුපාඩුකම් තිබුණා. මම නෑ කියන්නේ. අපේ වැරදි තිබුණා. මම නෑ කියන්නේ. දැන් දවස් 100 ගැන කතා කරමු. මොකක්ද උනේ දවස් 100? බඩු මිල වැඩි වුණා. අලෙවෙනි වතාවට මේ රටේ නායකයෙක් කියන ආණ්ඩුව කියන අපිට ණය ගෙවන්න බෑ. අපි කියනවා නම් අපිට රටක් ඕනේ කියලා. අපිට රටක් ඕනේ හිඟාකන රටක්ද? නැත්නම් අපේ ශක්තියෙන් නැගලෙන එකක්ද? කොයි රටද අපිට ඕනේ? සිංහලකම කියන්නේ හිඟා කම එකද? හරි අපි සිංහල නෙමෙයි කියවනේ. බෞද්ධයෝ නෙමෙයි බුදුහාඳුන කියලා දෙන ණය ගෙවන්න කියලා. අය වැය හැදීර පාලනය කරන්න. ඕන්ට වඩා වියදම් කරන්න එපා කියලා. සීගාලෝ වාද සූත්‍රය එහෙම කියනවානේ මොකද්ද කරන්න ඕනේ කියන්නේ. මේ දවස් 100 තිබුණ සංසන්දනය කරලා බලන්න. මොකද්ද අලුතෙන් කරේ? මේ අයට බැනලා වැඩියෙන්ම කෑ ගැහුවේ මෛත්‍රීපාල සිරිසේන ගෙනල්ලා දැම්ම පක්ෂෙ. ඉතින් කොහොමද අපිට බයින්න ඊට පස්සේ? ඒකේ එක වචනයක් එතුමා ඉල්ලලා අස්කරගෙන නැහැ. සමාව ඉල්ලලා නැහැ. මෙතර එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී පී හැරිසන් මහතා සඳහන් කළේ ඊට පුජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සමග එක්ව හෝ සජිත් ප්‍රේමදාස් මහතා අගමැතිවරයා ලෙස පත් කිරීමට කටයුතු කරන බවයි. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ඔබතුමාලාට කෙනෙහිලෙකම් කරා කියලා ඔබතුමාලම ප්‍රකාශ කරද්දී සජිත් ප්‍රේමදාස් මහත්මයා නැවත එතුමාලාට ආරාධනා කරනවා එක්ව තරං කරමු කියලා. මං හිතන්නේ මෛත්‍රීපාල මහත්මයා එතුමා පොහොට්ටුවේ කණ්ඩායම ගැන නොදැන හෝ දැනගෙන එතුමා අතින් යම් යම් අඩුපාඩුකම් සිද්ධ වුණා. ඒකින්ද මම හිතන්නේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා අලුතෙන් ආයේ හිතුවොත් හොඳයි. මොකද එතුමා පැහැදිලිව හදවතින් දන්නවා පොහොට්ටුවේ අයට වැඩි එක්සත් ජාතික පක්ෂය හොඳයි කියලා. ආවොත් ඔබතුමාලා පිළිගන්නවද? පැහැදිලිවම අපේ සන්ධානෙට මෛත්‍රීපාල සිරිසේන මහත්මයා නෙමේ මහසෝහනාරාහි එක්ක එකතු වෙලා අපි සජිත් ප්‍රේමදාස මහත්මයාගේ නායකත්වයෙන් ආණ්ඩුවක් පිහිටවනවා. ඊළඟට කොහමද ලොකුලුණු අද ලංකාදීපට යන්නේ? ලොකුලුණු මිල ඉහළ නැංගූ වෙළඳ මාෆියාව හෙළිවේ. එමයි වාර්තාව දාලා තියෙන්නේ. කිලෝවකින් රුපියල් 65ක ලාභයක් අරන් කියලා කාංචන කුමාර ආර්යදාසයි වාර්තාව අරන් එන්නේ. පෞගේ දාසල මේ ගැන කතා වුණා. එතකොට විවිධ මාෆියා විවිධ කුමන්ත්‍රණකරුවන් මේ භාණ්ඩ මිලට එරෙහිව ක්‍රියාත්මක වෙනවා නම් මං අහන්නේ මෙච්චරයි ආණ්ඩුවක් තියෙන්නේ මොකටද? එච්චරයි මං අහන්නේ. එතකොට යලි යලිත් කුමන්ත්‍රණකරුවන්ට ඕන විදිහට භාණ්ඩ මිල ගණන් වැඩි කරන්න දෙනවද? ආණ්ඩුවක් එහෙමනම් මොකටද? එච්චරයි මං අහන්නේ. ඊළඟට අප සූදානම් මව්බිම පාර දිගේ යන්න. මාසෙකට කෝටි 4 මාරකින් තෙල් සංස්ථාව හින්දෙන ගිනි ගැහිල්ලක් කියලා මේකේ දාලා තියෙන. පෞද්ගලික ආයතනවලට තෙල් අදින වැඩෙන් ලාභ ගන්න කවුද? සංස්ථාව කළ වැඩේ තෙල් පිරුම්මල් වලට බලධාරීන්ට වංචාවේ සුළුමුළු කිව්වත් පළක් නැහැ. දිනක පාඩුව රුපියල් 115ට වැඩි කියලා වාර්තාවක් අරන් එනවා. ඒ පිළිබඳවයි කතාව. මේ සියල්ල ගැනම අවධානය යොමු යුතු වකවානුවයි. අද ලංකාදීපෙන් මද්රසා පාසල් ගැන කතා කරනවා. මද්රසා පාසල් මගින් පතුරවන ආගමික අන්තවාදී. වාර්තාව අරන් එන්නේ බිඟුන් මේනක. මේක ලියනවා මද්රසා පාසල් දහසකින් ලියාපදිංචි කර ඇත්තේ 317යි කියලා. ඒ වගේම තවත් තැනක මේ විදිහේ සටහනක් පෙන්නුම් කරනවා. පාස්කු ඉරිදා ප්‍රහාරයට පෙරද රටවල් කීපයක අන්තවාදී දේශකයන් මෙරටට පැමිණ නිරුපද්‍රිතව සී ඉලක්ක සපුරාගෙන තිබූ අතර යම් අපරාධයකට හෝ නීති විරෝධී කටයුතු වලට සම්බන්ධ මෙරට පුරවැසියන් පවා ගුවන්තොටුපළ හරහා රටින් පැනගොස් තිබූ අයුරු පසුගිය කාලයේ හෙළිදරව් වෙනි.
මද්‍රසා පාසල් ගැන මෙන්ම උදර්පන නීතිය ගැනද සමාජ කතිකාවක් නිර්මාණය වූයේ එහෙමය කියලා බිගුන් මේනක වාර්තා විදාන්. මොකා එන්ඩ ඇද්දනේ එදවසල්. මොකද ජාත්‍යන්තරයට දතනය වගෙන හිටපු වකවානුවකුත් තිබුණනි මොකා මොකා එන්ඩ ඇද්ද කියලා නිකමට හිතෙනවා. එ අතරේ ලංකාදීප අනාවරණයක් මාවිල් ආරු පන්සල් කන්දේ පැරණි නටබුන් ඩෝසර් කරලා. අද වාර්තාව ලංකාදීපයට අරගෙන එන්නේ සජීව විජේවීර. බිම්බෝම්බිවත් කරන විදේශීය සංවිධානයක වැඩක්. නිදන් සෙව්වාදැයි ගැමියන්ට සැකයක්. අනුරාධපුර යුගයේ ගොඩනැගිලි සංකීර්ණයක්ලු. පුරාවිද්‍යා නිලධාරීන්ට පැය හතරක් යනතුරු ඇතුළු වෙන්න ඉඩ දීලා නැහැලු. ආයේ ආයේ මේවා නොවෙන්න වගබලා ගන්න. නැවත නැවත මතක් කරන්න තියෙන එක මේ විරාමය. තුල්පිට වාර්තා අතරණ ඉන්නේ මම බැලුවේ මේ කොටසෙන් වෙනම කතා කීපයක් ගැන සාකච්ඡා කරන්න. අද මෞබිම් පත්තරේ උඹල කඩ ගැන කතාවක් දාලා තියෙනවා. හරියටම කියනවනම් උඹල කඩ රස්සාව ගැන. දකුණේ උඹල කඩ රස්සාවටත් හෙනහුරා ලැබපු කරුමේක මහත සටහන ඒ විදිහටයි වාර්තා කරලා තියෙන්නේ අද පත්තරේට මෞබිම් පත්තරේට බාතර උදේ කුමාර. ශිෂ්‍යපාඨ කීපයක් තියෙනවා මං කියන්නේද. සුද්ධන්ට නිරුවතින් ඉන්න පුළුවන්. අපිව වෙරළෙන් එලවනෝ. වේලන්න බැස්සක් හැදුවත් නඩු. වෙරළාරක්ෂකයෝ පගා ගහනෝ. එහෙමත් දාලා තියෙනවා. මේ කාරණාව පිළිබඳව අනිත් අයටත් අදහසක් තිබුණොත් අපි ඒකත් ඉදිරිපත් කරන්නම්. දකුණේ උඹලකඩ රස්සාවටත් එනගුරා ලහුප්පු කර්මයක මාත කියලා දාලා තියෙන්නේ. සුද්ධන්ට නිරුවතෙන් ඉන්න පුළුවන්. අපිව වෙරළෙන් එලවනෝ. ඒ ඔවුන් කියන කතාව. ඊළඟට අද මෞබිම් පත්තරෙන් අපි මහරගම පමුණුව පැත්තට යමුද. මේක දාලා තියෙන්නේ කවුරුත් නොදුටු නොනිදන නගරයට ඉරපා යන්නේ නැද්ද? ඒ ප්‍රශ්නාර්ථයෙන් අද වාර්තාව අරන් එන්නේ ප්‍රගීත් සම්පත්. එතකොට නිමක් නැති දුක් විඳ නිමි ඇඳුම් පමුණුවේ කතාව කියලායි මේක ලියන්නේ. මහා පාන්දර දෙකට පාර පිරෙන සෙනග. එතකොට පාකිස්තානයෙන් බංග්ලාදේශයෙන් හා මාලදිවයිනුත් ගැණුම් කරුවන් එනවා. වෙළඳපොළකට ඉඩ නැති නිසා වෙළඳාම මහා පාරේ ඔහොමත් දාලා තියෙනවා. එතකොට ඒ අතර විමල් වීරවංශගෙන් අදහසක් අරගෙන දාලා තියෙනවා ඇමතිවරයාගෙන් ඉක්මනින්ම සාධාරණ ඉටු කරනවා කියන කතන්දරයකුත් එක්කම. පමුණු ඇඳුම් පිළිබඳව කතා කරද්දී බොහෝ දෙනාගේ අවධානය යොමු වෙනවා. ඒ අතරේ අර පෞගිය දවස්වල මිනිස් ජාවාරම් පිළිබඳව කතාවක් ආවා. කතා කීපයක් තිබුණා. ඔබට මතක ඇති මාත් පත්තරේ විස්තරෙන් කිව්වා. අද මෞබිම් පත්තරේට දානව දෙවන්ත ශිෂ්‍යපාඨයක් එක්ක රට යවන්න සල්ලි අරන් මරුකටට තල්ලු කරන වැලිවෙටි තුරේ රමණිගේ මිනිස් ජාවාරම මෙන්. එම ශිෂ්‍යපාඨයකින් මේක ලියලා තියෙන්නේ ප්‍රගීත් සම්පත්ගේ තමයි මේ වාර්තාව. මේක දාන උතුරේ අසරණ වෙච්ච පවුල් රවටනවා. කැනඩා එංගලන්ත සීන පෙන්වනවා. කෝටි ගණන් සල්ලි ගන්නවා. එතකොට මැර බලය දාලා බය කරනවා. එහෙමත් වාර්තාවේ තැන් තැන්වල තියෙන්න ගන්න. එහෙම කතා කීපයක් දාලා තියෙන්නේ. මේ හැමදේම ගැන අදාළ පාර්ශ්වවල අවධානය කොයිතරම්නම් යොමු වෙන්න ඕනේ. මේ මෞබිම් පත්තරේමයි රටට ජයපැන් බොන වරම් දුන් රණවිරුවෙක්ගේ කඳුළු බොන බිරිය. වාර්තා කරන්නේ ශ්‍රීරාන් රණසිංහ සහ සිරිමිවන් කස්තුරි ආරච්චි. මහත්තයා ගැන කතා කරනවා. මරණ දඬුවම නියම වෙලා හිරගෙදර ඉන්නෝ. බුද්ධි බලකායේ අසමසම චරිතයක්. ප්‍රභාකරන්ගේ වෛරයට ලක් වුණා. පොට්ටු අම්මාන් මරණ වරින්තු එව්වා. එල්ටීටේ හිසරාදයක් වුණා. මරණ දඩුවම නියම වෙලා හිරගෙදර ඉන්නවා. රටට ජයපැන් බොන වරම් දුන් රණවිරුගේ කඳුළු බොන බිරිය කියලායි මේ කතා පුවතද මෞබිම වාර්තා කරලා තියෙන්නේ. එහෙම එකක් ඒ මෞබිම පත්තරේ දාලා තියෙන්නේ. ඊළඟට මෞබිමේම තවත් කතාවක්. බත් පැකට් විකුණලා දරුවෝ හතර දෙනා ඉංජිනේරුව කරපු කොන්දොස්තර තාත්තා. එහෙමයි දාන්නේ. හතර දෙනාම ශිෂ්‍යත්වය පාස් වුණා. ඒත් ඉස්කෝලේ මාරු කළේ නෑ. නැති බැරිකම් අනන්තවත් තිබුණා. දරුවෝ ධෛර්යයෙන් ඒවාට මුහුණ දුන්නා. බත් පැකට් විකුණලා දරුවෝ හතර දෙනා ඉංජිනේරුව කරපු කොන්දොස්තර තාත්තා. තවෙන්න තාත්තලා. හරි අපූරු කතා පුවතක් වාර්තා කළ තියෙන ප්‍රභාත් අත්තනායක. ඊළඟට මේ කතාව ඔයගලන්ට මතකද බලන්න අද දේශේ පත්‍රය තිබුණේ. ඔයගලන්ට නම් මතක ඇති නිරන්තරයෙන්ම හිරුත් සමගින් ඔබ රැඳෙන නිසා. කෙසෙල් ගෙඩියෙන් රොටි ඉන්දියාප්ප පාන් බානිස්. මම කතා පුවත පාන් බානිස් හදන හැටි
එතකොට හැදු කෙබුල බනිස් ටිකක් පැත්තකින් දාලා තියෙනවා මාළු පාන් වගේ කුත් තියෙනවා මං හිතන්නේ සටහන හා පින්තූර ගල්ගමුවේ නිහල් ජයවිරයි වාර්තා කරලා තියෙනවා මං ඔබට මතකද කියලා ඇහුවේ මේ කතා පුවත හරි අපූර්ව දෙයක්නේ අපි මේක පුදුම ලෝකයක් තුළින් ඕගලන්ට පෙන්වුවා ඒකයි මං කිව්වේ ඔබට නිසක ලෙසම මතක ඇත කියලාද පත්‍රයේ තියෙනවා හොඳයි දැන් ඊයේ ප්‍රවෘත්ති ප්‍රකාශයේ වාර්තාවක් ඊටියේ තැන්පත් කරොන් සුරකිමේ ස්වාධීන සංගමයේ සමාජිකයේ නෙම ආයතන ප්‍රධාන කාර්යාලය ඉදිරිපිට අකණ්ඩ සත්‍යග්‍රහයක් ආරම්භ කළේ මීට දින පහකට පෙරයි. පසුව ඔවුන් බොරැල්ල වෝට් පෙදෙසට පිවිසෙන මාර්ගය අවහිර කරමින් විරෝධතාවයේ නිරත වුණේ ඊටියේ ආයතනයේ අධ්‍යක්ෂවරුන් අත්අඩංගුවට ගන්නා ලෙස පවසමින්. තුරු කිසිම ජනතා නියෝජිතයෙකු අපි හමුවට ආවේ නැහැ. මොකද මේ නීතිය ක්‍රියාත්මක නොවෙන්නේ. මොකද අවුරුදු දෙකක් අපි දකින මේ හතර දෙනා තාම නිදෙල්ලේ. එතකොට මේ පිටිපස්සේ මොකද්ද ක්‍රියාත්මක කරන හස්තය? ජපන්සින් අපිට කපුනේ ඉරිපත් කරන්න නැහනේ. ඒක නිසා මූව ඉරගෙදර දාන්නවනේ මේ හතර දෙනාම. සත්‍යග්‍රහය පැවැත්වුණු අතරතුරදීම ස්ථානයට පැමිණි පොලිසිය මාර්ගය අවහිර කිරීමට භාවිත කර තිබූ සියලුම උපකරණ ගලවා ඉවත් කිරීමට කටයුතු කළේ මේ ආකාරයෙන්. කඩේ ඔකන පසුව මාර්ගයෙන් ඉවත් කරනු තැන්පත් කරුවන් ETI මුල් ආයතන ඉදිරිපිට නැවතත් සත්‍යග්‍රහය ආරම්භ කළේ මේ ආකාරයෙන්. මෙන්න අද පත්තරවල කාටුන් පෙළ ආරම්භ කරන්නේ සිළුමිනේ සිම්පල් මෑන්. හෘද සාක්ෂියක් තියෙන එක CCTV නෙවෙයි මොකා හිටියත් බය වෙන්නේ නැහනේ බං. CCTV ගලවපු කතාවක් මේ දවස්වල යනු. මෙතන කියනවා හෘද සාක්ෂියක් තියෙන එක CCTV නෙවෙයි මොකා හිටියත් බය වෙන්නේ නැහනේ බං. බයද ලංකාදීපයේ 36 වසරේ සේතන්. පාන් එනවා පුරවැසියා ළඟට පහකින් අඩු වුණානේ. ඔන්න පාන් මිල අඩු වුණා. පුරවැසියා කියනවා ඒ වුණාට පොල් සම්බෝලයක් එක්කවත් කන්න බෑ. පොල් අස්ප ගණන් කියලා. ඒව ගැනත් බලන්න. මේ දේශයේ අසංග ඉඳුනිල්ගේ සොලිසර්. මැකෝ කියනවා බං ඡන්දේ කරන්න සල්ලි නෑලු. දේශපාලක කියන්නේ පුරවැසියට. පුරවැසියා කියනවා අපිට ජීවත් වෙන්න නැත්තේත් ඕවනේ. ඒ පැත්තෙන් සල්ලි නෑලු ඡන්දේ කරන්න. පුරවැසියා කියනවා අපිට ජීවත් වෙන්න නැත්තේත් ඕව තමයි කියලා. මේ අද ඉරිදා ලංකාදීපේ පියල්ගේ කාටුන් එක. විස්සයි විස්ස මහමැතිවරණයට යනවා ඡන්ද පෙට්ටියත් අරගෙන මැකෝ මොකද්ද අර තඩියට ගැටගාලා තියෙන කකුලේ මැතිවරණ වියදම පහුගිය අවස්ථාවේ වයිත් හිඟ මුදල් තියෙනවලු දෙන්න කොහොම සල්ලියක් දෙන්නේ එතකොට චමුත් පද්මශ්‍රීගේ කාටුන් එක ආද දිවයින පත්තරේ ජයිපේ ගෙවල් පැත්තට ඇවිල්ලා හකීම් බදූදීන් ඇතුළු තවත් සෙට් එකකුත් පේන්න ඉන්නවා දොරට තට්ටු කරනවා ටොක් ටොක් ගාලා ජයිපේ ගේ ඇතුලේ තත්ත්වෙ පොඩ්ඩක් බලන් කට්ටිය ඉන්න හැටි මේ ඊට පස්සේ සිළුමිණ පත්තරේ කාටුන් එක ඔන්න බලන්න මහින්දගේ ෆොටෝ එක අරගෙන යනවා ඉස්සරහින් ඉන්නවා ඇඳලා තියෙන විදියට මෛත්‍රී දයාසිරි වගේ අර හිටපු නෝනා වගේ නේද අනිත් එක්කෙනා සෙට් එකම මහින්දගේ චාරූපයකුත් උස්සගෙන යන ගමන් කියනවා ඔබ නැති තැන රටක් නැත ඔබ නැති තැන සංවර්ධනයක් නැත ඔබ නැති තැන සාමයක් නැත ඔබ නැතිව අපට පැවැත්මක් නැත අන්තිමේ කොහොමද අරවා මෙව කියලා ඔබ නැතිව අපට පැවැත්මක් නැත පාරක් පාරක් ගාන ඇවිද්දවනවා කියලායි කිව්වේ අම්මෝ ඊළඟට දේශයේ අසංග ඉඳුනිල්ගේ හිදැස මෙන් 3-2 කියන පොරව ගන්න කල්පනා කරනවා අගමැති මහින්ද ඇයි අර කකුලේ ගැට ගහලා තියෙන 19 කියන යදම බිඳ දමන්න 19 බිඳ දමන්න 3-2 පොරව ගන්නයි ඔවුන්ගේ නංස උදානම එතකොට අද මේ
දිවයිනි චමුත් පද්මශ්‍රීගේ කාටුන් එකක්. මේ මැකෝ ළඟට ගිහිල්ලා එක පැත්තකින් යමක් කියනවා සජිත්, අනිත් පැත්තෙන් පක්ෂ විවස්ථාව පෙන්නගෙන රනිල් එනවා. කර කියා ගත දෙයක් නොවැතුව ඔළුවේ අත් දෙක ගහගෙන මැකෝ බලාගෙන ඉන්නවා. ඊළඟට අවසානයේ ගන්න හදන්නේ දේශයේ පත්තරේ අසංග ඉඳුනිල්ගේ කාටුවෙන් කාටුන් එකෙන්. සජිත් කියනවා පොහොට්ටුවේ යකඩ සපත්තුවෙන් මිදි අපට එකතු වෙන්න කියලා. කාටද කියන්නේ? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පැත්තට. හැබැයි සජිත් ඉන්නේ කොහමද? එයා කොහෙටද තෙරපෙලා ඉන්නේ? අන්න ආලියා කකුලෙන් සජිත්ව පොඩි කරනවා. ඒකෙන් ගැලවෙන්න ඉනිමඟකුත් තියෙන ගමන් කියනවා පොහොට්ටුවේ යකඩ සපත්තුවෙන් මිදි අපට එකතු වෙන්න කියලා. එයාගේ තරම පේන්නේ කාටුන් එක දැක්කම. හැමෝම මේක පුදුම ලෝකයක් සමග.